අම්මේ මගේ අම්මා කොහෙද ඉන්නේ? පුතා තමුසේ අදත් බීලා නෑ ඇවිල්ලා ඉන්නේ. නෑ නෑ තාත්තේ මං බීලා නෑ. උඹ වගේ දරුවෙක් හැදුවට මං ලැජ්ජා වෙන්න ඕනේ. පලයන් යන්න ගෙදරින් එළියට. ඉතින් තාත්තේ ඔය අද විතරනේ බීලා නැත්තේ. නැත්තම් හැමදාම ඔයත් බොනවනේ. බීලා ඇවිත් ගෙදර බඩු මුට්ටුත් කඩලා අම්මටත් වරදිනවා. පවුනේ තාත්තේ අම්මා. ඔයා බැඳලා මං වගේ දරුවෙක් හැදුවට අපි දෙන්න නිසා කොච්චර දුක් විඳිනවද? ඒත් මං බොන්න පටන් ගත්තේ ඔයා නිසා. ඔයා බීලා ඇවිත් ගැම්මට කෑ ගහද්දි මටත් ඒ ගැම්ම ගන්න හිතුණා. මගේ තාත්තා බොනවා නම් ඇයි මට බොන්න බැරි? ඔයාගේ ලේනේ තාත්තා මටත් තියෙන්නේ.